අපි දැන් හුඟක් අපේ ඉතිහාසයේ තියෙන සමහරවිට අද තියෙන දැනුමෙන් ඒ කියන්නේ අපි අද අපේ පොඩි પરම්පරාවට දරුවන්ට මේ කතා කිව්වහම ඒගොල්ලෝ විශ්වාස කරන්නේ නැහැ. එහෙම කොහොමද වෙන්නේ? එහෙම වෙන්නේ නැහැ නේද කියලා ප්‍රශ්න කරනවා. ඉතින් ඒ නිසා අපිට ලොකු වගකීමක් තියෙනවා ඒ දරුවන්ගේ රටේ ඉතිහාසය, තමන්ගේ මාතෘභූමියේ ඉතිහාසය ගැන විද්‍යාත්මක නැටුමකට යනවා. මේ අපිට කියන්නේ එතකොට මම ආවේ මේ ලංකාවේ දකුණු පළාතට ළඟා වෙච්ච අපි දන්න හැටියට අපි සාක්ෂි අනුව ලංකාවේ දකුණු පළාතට ආපු ඒ කියන්නේ නැගෙනහිර අප්‍රිකාව පැත්තෙන් මෝදු මාර්ගය හරහා අග්නිදිග ආසියාවට හෝමෝසේපියන්ස්ලා ගිහිල්ලා තියෙනවා. පොඩි දුරක් නෙමෙයි. කිලෝමීටර් 6000කට විතර කිට්ටු දුරක්. ඒතර ඩිරෙක්ට් සේලින් ඒගොල්ලෝ කළා නෑ. අපේ රට තමයි ට්‍රාන්සිට් පොයින්ට් එකක් හැටියට පාවිච්චි කරලා තියෙන්නේ. එතනට ගොඩ බැහැලා ටික කාලයක් ඉඳලා සමහරව එතනටම හිටියා, සමහරව එතනින් පිටත් වුණා. මොකද අප්‍රිකාවේ තියෙන සමහර ලැන්ග්වේජස් බැලුවාම ඒ ලැන්ග්වේජස් වල ඔරිජින් එක තියෙන්නේ සවුත් ඊස්ට් ඒෂියාවල. ඒක ලින්ග්විස්ටිකලි බැලුවාම. මොකද ලින්ග්විස්ටික්ස් කියන එකත් හරිම වටින දෙයක්. මේ ලෝකේ ඊටම ඈත කාලෙක මේ population migrations patterns තේරුම් ගන්න. දැන් අපේ භාෂාවේ තියෙනවා අපි හැම වෙලාවෙම කියන්නේ අපි උතුරු ඉන්දියාවේ අපි ආර්යයෝ හොඳයි එහෙම කියන්නේ ඉන්ඩෝ ඉරානියන්ස් එහෙම නැත්නම් දැන් ඉන්ඩෝ යුරෝපියන්ස් කියලා වර්ග කරලා තියෙන ලැන්ග්වේජ් ෆැමිලි එකක්. ඉතින් අපි ඒකට සම්බන්ධයි කියලා ඔය එක ඇත්ත. හැබැයි මුළුමනින්ම ඇත්ත නෙමෙයි. ඒක පාර්ශවික ඇත්තක්. අපේ භාෂාවේ තියෙනවා ඒ ඉන්ඩෝ යුරෝපියන් කියලා කියන්නේ ඉරානය පැත්තෙන් ඉන්දියාවට ඇතුළත් වෙච්ච ජන කණ්ඩායමක් විසින් ඉන්දියාවේ භාෂා එක සම්මිශ්‍රණය වෙලා හදාගත්ත එකක්. එතකොට ඒක අපිට බලපෑවා. අපි කතා කරන සිංහල ඉන්ඩෝ යුරෝපියන් නැත්නම් ඉන්ඩෝ ආර්යන් ලැන්ග්වේජ් කියලා කියන්නේ. ඉන්ඩෝ ආර්යන් කියන්නේ ඉන්ඩෝ ඉරානියන් කියන එක. එතකොට ඉන්දු පාර්ට් එකයි ඉරානියන් පාර්ට් එකයි දෙකම තියෙනවා. දැන් අපි උදාහරණයකට කියන අපි කියනවානේ ලියුම් ලියනකොට අපි කියන්නේ ලිපියක් එවන්න කියලා. ඔය ලිපි කියන වචනේ ඉරානියන් වචනයක්. සෙන් අවස්ථාවේ තියෙන්නේ ලිපි කියන වචනේ දිපි කියලා. ඔය දිපි කියන වචනේ තමයි අශෝක මහදිරාජ අශෝක යාගේ ලිපිවල යන් ධම්ම ලිපි ලිඛා පිට කියලා ලියන්නේ. ලිපි දිපි. එතකොට අශ්ව horse ඉරානියන් ලැන්ග්වේජ් එකේ අශ්ප කියලා තියෙනවා. අදත් අපේ දකුණු පළාතේ අය කියන්නේ අශ්පයෝ. අශ්වයෝ නෙවෙයි. අශ්පයෝ කියලා. ඒතර අශ්ප කියන එක තමයි ඔරිජිනල් වචනේ. ඒක ඉන්ඩෝ ඉරානියන් වචනයක්. ඒ වගේම අපේ තියෙනවා සවුත් ඊස්ට් ඒෂියා පැත්තෙන් ඉඳලා ආපු ලැන්ග්වේජ් වේව් එකක්. ඒ කියන්නේ ඔස්ට්‍රෝ ඒෂියාටික් ලැන්ග්වේජ් එකක්. ඒ ෆැමිලි එකකින් ඇවිල්ලා ඒක ටිබෙටෝ බර්නිස් කියලා ඒ පැත්තෙන් අතර වුණා. ඊට පස්සේ මුන්ඩා කියලා ඉන්දියාවේ පාවිච්චි වුණා. මුන්ඩා ෆැමිලි එකේ වචන අපේ භාෂාවේ තියෙනවා. ඔය බාරිය බහාරයා කියන වචනේ. ඒක සංස්කෘතේ එන බහාරයා නෙමෙයි. ඒක බාරියා. බාරියා කියන්නේ මුන්ඩා වචනයක්. ඒක අන්දමන් අයිලන්ඩ්ස් වලත් මුන්ඩා ලැන්ග්වේජ් එක පාවිච්චි කරලා තියෙනවා. ඒක නොඑක් රටවල් වල ප්‍රචාරය වෙලා ගියා මලය අර්ධද්වීපේ. ඒකටත් විසුරුණා. ඒ නිසා මේ ලෝකේ මනුෂ්‍ය සංස්කෘතිය හා මනුෂ්‍යයන්ගේ විසරණය වීම ඩිෆියුෂන් එක හරිම කොම්ප්ලිකේටඩ් දෙයක්. දැන් ඔය සවුත් ඇමරිකා වලට සහ සවුත් ඇෆ්‍රිකා වල තියෙන සිකල් සෙල් ඇනිමියා කියන බ්ලඩ් ඩිසීස් එක. ඒක WHO එක කියන්නේ දැන් ලෝකේ නෑ කියලා. ඔය පසුරිය වගේ දැන් ඒක අතුරුදහන් කියලා. ඒ වුණාට මේට අවුරුදු 35කට විතර උඩදී සිකල් සෙල් ඇනිමියා රෝගියෙක් වාර්තා වුණා ලංකාවේ. ගැරුණා. ඒකට පේපර් එකක් කරා වෛද්‍යවරයෙක් සෙමිනාරයක. පස්සේ බැලින්නම් ඇන්සෙස්ට්‍රි එක බලනකොට එයාගේ මීආච්චි කෙනෙක් අප්‍රිකාවෙන් ආපු කෙනෙක් එක්ක විවාහ වෙලා තියෙනවා. ඒ බැලුවම මේ ඩිෆියුස් වෙන හැටි ඩිසීසස්. මේවා හරි කොම්ප්ලිකේටඩ් දේවල්. මම ඉස්සරහට ඒවා කියන්නම්. ඒ ජෙනටිකලි අපිට ඒක වෙන්නේ කොහොමද කියලා මම පබ්ලිෂ් කරපු ඩේටා. ඉතින් ඊළඟට මේක දිහා බැලුවම පේනවා දැනට ආකියොලොජිස්ට්ලා හාරලා තියෙන තැන්
වලින් ලැබිලා තියෙන dates. ඒ කියන්නේ humans-ලා ආවා ඇවිල්ලා ඊට පස්සේ ඒගොල්ලන්ගේ continuity එක හොඳට preserve වෙලා තියෙනවා මේ dates වල. ඒ කියන්නේ අවුරුදු 1,25,000 ඉඳලා 15ට එන dates. ඒ කියන්නේ ඒගොල්ලෝ මේක දැන් මේ අපි හාරපු තැන් විතරනේ. තව හාරන්න කොච්චර තැන් තියෙනවද? ඉතින් ඒවා එහෙම ගත්තොත් අපිට dates මහා ගොඩාක් හොයාගන්න පුළුවන්. දැන් මේකට අපි කරපු කැනින් වලින් හොයාගත්ත dates මේකට එකතු කරාම මේකට ටිකක් තව පල්ලෙහා. මොකද අපි හොයන්නේ මේ ආපු homo sapiensලා කොහොමද මේ ප්‍රධාන ඉතිහාස ධාරාවට ඇතුල් වෙන්නේ. දැන් සාමාන්‍ය තියෙන මතය තමයි ඒගොල්ලෝ වඳ වුණා. ඉන්දියාවෙන් ආපු කට්ටියකගෙන් අපි ඉවෝල්ව් වුණා. ඒක තමයි ජෙනරල් පැරඩයිම් එක. නමුත් ලෝකේ කොහෙවත් එහෙම වෙලා නැහැ. එහෙම කොන්කරර් තියරි කියලා තියෙන න්‍යායක්. එහෙම කොන්කර් කරලා කොලොනයිස් කරන්න බෑ. දැන් අපි දන්නවනේ ස්පාඤ්ඤ ජාතිකයෝ දකුණු ඇමරිකාවට ගිහිල්ලා මොකද කරේ? හිටපු අය ඝාතනය කළා නේ ඒගොල්ලෝ අල්ලගත්ත එතන ගිහිල්ලා. මේ සවුත් ඇමරිකන් අය ඉතින් එහෙම කරලා පිටව ගන්න පුළුවන්, අල්ල ගන්න පුළුවන්. නමුත් එහෙම නැතුව ගිහිල්ලා මේ රටක තියෙන ජීන් පූල් එක වෙනස් කරන්න එහෙම කරන්න බෑ. එහෙම කරන්න පුළුවන් වුණා නම් ඉතින් අද අපි එක්කෝ පෘතුගීසි කතා කරන්න ඕන, ලන්දේසි කතා කරන්න ඕන. ඉතින් ඒගොල්ලොත් අපිව පාගගෙන හිටියනේ කාලයක්. එහෙම වුණේ නැහැ. අපි අපූර්වට අපේ ලකුණු අපි ආරක්ෂා කරගෙන ඉස්සරහට ආවා. ඉතින් මේ dates වලින් පේනවා continuity එක. අර මම date එක අර දාලා තියෙනවා අපුරු ටිකක්. ඒ තියෙන්නේ dating ගත්ත scientific method එක. Optically stimulated luminescence කියන ක්‍රමය මුල් date එක. ඊට පස්සේ thermoluminescence, තාප සංදීප්තතා. ඔය වගේ dating series එකක් අපිට තියෙනවා. ඒ වගේම ඒ අයගේ habitations. දැන් මේ පාහියන්ගල කේව් එක ආසියාවේ තියෙන ලොකුම rock shelter එක. ස්පේස් එකක් තියෙනවා. ඉතින් අපිට ලොකු ආඩම්බරයක් ඒක. අපි ආඩම්බර වෙමින් ඉන්නවා. ඉතින් මේක හොඳ ටූරිස්ට් ඩෙස්ටිනේෂන් එකක්. ඉතින් මේක කඩා වැටෙනවා, රෝමා වෙනවා. ඉතින් අපිට ලොකු එකක් තියනවා කියලා ඒකේ නමුත් කරන්නේ. ඉතින් උත්සාහ ගන්නවා ඒක අපි ඉදිරියට කරන්න. මේ කේව් එක ආකියොලොජි ඩිපාර්ට්මන්ට් එකේ ආකියොලොජිස්ට්ලා හැරුවා. දැන් මේකේ හම්බුණා අවුරුදු 48000ක ඩේට් එකක්. මේකේ යටම ලෙවල්ස් වල. එතකොට 48000 ඩේට් එක නෙමෙයි වැදගත්. ඒ 48000 ලෙවල් එකේ හම්බුණා wild rice. කෙනෙක් අහන්න පුළුවන් ඉතින් වල් වී උච්චර කල් තියනවාද? මේ 10 හම්බෙන්නේ නැහැ කවදාවත්. එච්චර පරණ කාලෙක. ඒවා දිරනවා. නමුත් සොයාගත්තේ මයික්‍රෝෆොසිල්ස්. ඒ කියන්නේ මේ වී වර්ගවල පොළන් පරාග අවුරුදු ලක්ෂ ගණනක් ප්‍රිසර්ව් වෙනවා. මේ එකක් ඇනරොබික් කන්ඩිෂන්ස් යටතේ. එහෙම නැත්නම් soil alkaline නැත්නම් ප්‍රිසර්ව් වෙනවා. ඉතින් caves වල alkaline condition එකක් නැහැ soil වල. ඉතින් ඒ pollen preserve වෙලා තියෙන එක under microscope බලලා ඒක extract කරන්න ඕනේ. ඊට පස්සේ microscopes වලින් තමයි බලන්න ඕනේ. සමහර වෙලාවට SEM පාවිච්චි කරන්න වෙයි scanning electron microscopes පාවිච්චි කරලා තමයි pollen grains identify කරන්නේ සමහර අවස්ථාවල. ඉතින් අපේ කලීග් කෙනෙක් Dr. Premtilaka paleobotanist කෙනෙක් එයා මේකේ extract කළා 48000 වල date වෙච්ච layers වල wild rice. ඒ කියන්නේ Oryza nivara. අපි කියන්නේ Oryza sativa indica කියන එකනේ අපි පරිහරණය කරන්නේ. ඉතින් Oryza nivara කියන වල් වී වර්ගය පිළිබඳ සාක්ෂි nivara වල එක තියෙනවා sub species. ඉතින් එක වර්ගයක් තිබුණායි කියලා. ඒ කියන්නේ අපි අවුරුදු 48000කට කලින් අපේ රටේ හිටපු මිනිස්සු පළවෙනි එක්ස්පෙරිමන්ට් එක කරනවා හාල් ආහාරයට ගන්න. වල් වී ඒ කියන්නේ කාබෝහයිඩ්‍රේට් සෝස් එකක් හැටියට ඒ කැලේ තියෙන වයිල්ඩ් රයිස් එක පාවිච්චි කරන්න. ඒ වගේ මේ ලේයර්ස් වල තිබිලා හම්බුණා මුසා. මුසා කියලා කියන්නේ කෙසෙල්. දැන් අද තියෙන කෙසෙල් මුසා පැරඩිසිකා. මොකද මුසා වර්ග ගණනාවක් තියෙනවා. වයිල්ඩ් මුසාක අපි දැන් අපේ රටේ ඇටි කෙහෙල් තියෙනවා. අපේ ප්‍රස්තාපෙල්ලකුත් තියෙන ඇටි කෙහෙල් කාපු මොකද වගේ රිලවන් වතුර වගේ ඉන්නවා කියනවා. ඉතින් ඇටි කෙහෙල් කියන්නේ ඇට තියෙන කෙහෙල්. ඉතින් ඒ වගේ varieties කීපයක් තියෙනවා. මේ ළඟදී මම මොණරාගලින් සොයාගත්ත කෙහෙල් වර්ගයක් වැල් වල හැදෙන කෙසෙල්. කෙහෙල් ගහක් නෙමෙයි කෙහෙල් වැලක්. අපේ රටේ ඉඳලා අපිව දන්නේ නැහැ. අපි දන්නේ නැහැ. අපි කිවි ෆෘට් ගැන දන්නවා මොණරාගල වැල් කෙහෙල් ගැන දන්නේ නැහැ. හරි විශිෂ්ටයි අපි. ඉතින් ඒක කාගවත් කරදන්නේ මේක අධ්‍යාපන ක්‍රමයේ වැරද්ද. ඒක සම්පාදනය කරන්න ඕන මොකද්ද අපේ අනන්‍යතාව
අපි ශ්‍රී ලංකන්ස්ලා කියවහම මොකද්ද ශ්‍රී ලංකන් කියන්නේ කියන එක ඩිෆයින් කරලා දෙන්න. අර්ථ නිරූපණය කරලා දෙන්න. මෙන්න මේකයි ශ්‍රී ලංකන් කියලා කියන්නේ. ඉතින් මේ වගේ ගාක් දේවල් කෑම වර්ග, පලා වර්ග, ගෙඩි වර්ග කන්න පුළුවන් එඩිබල් දේවල්. එක කවියක තියෙනවා කන්න පුළුවන් අල වර්ග 27ක් අපේ රටේ තියෙනවා. ඒකට ඔය අර්ථපල් නැහැ. පොටේටෝ ඕක නැහැ. මේක ලන්දේසි කියන අප එකක් නේ අර්ත් ඇපල් අර්ථපල් කියලා අපි කියන්නේ. ඒක නෙමෙයි. ඒ අරුණට පස්සේ අපේ තිබිච්ච අල වර්ග, බතල වර්ග. ඉතින් අල වර්ග 27ක් තියෙන රටක කවුරුත් මිනිස්සු බඩගින්න වෙන්නේ නැහැ නේ. අපිට වෙලා දෙන්නේ අපි දන්නේ අල වර්ග 5ක් විතරයි. ඒ අනිත් අල දන්නේ නැහැ. ඒ වගේම මේ ළඟදී ස්වාගත කැලි සම්මය කියලා පුස්කොළ පොතක් 13 වෙනි සතවර්ෂයේ ලියලා තියෙනවා. කියන්නේ මේට අවුරුදු 700කට කලින් ලියපු පුස්කොළ පොතක්. pages 9යි තියෙන්නේ ඒකේ. ඒකේ මුළුමනින්ම තියෙන්නේ 13 වෙනි සතවර්ෂයේ අපේ ගරුතර මහා සංඝරත්නයට පූජා කරපු දානෙට ගත්ත ආහාර. කියන්නේ එන්වයරන්මන්ට් එකෙන් අපි මොනවද ගත්තේ? ඒ කියන්නේ ගහක දැල්ලේ ඉඳලා ගහක මුල දක්වා ආහාරයට ගත හැකි ඒ මුළු පොතේම තියෙන්නේ ඔක්කොම ලිස්ට් එක කොළ, පොතු, බඩ, මුල්, මල්, ගෙඩි ඒවා තමයි තියෙන්නේ. මේ සාමාන්‍යයෙන් ගණන් හදලා බැලුවම වර්ග 2000ක් විතර තියෙනවා. ඉතින් අපි දැන් උත්සාහ කරනවා අපි ෆුඩ් ෆෙස්ටිවල් එකක් තියන්න සූදානම් වෙනවා කල්පනා කරනවා අඩු ගානේ මේවා ගෙනල්ලා මේ ජනතාවට ජනප්‍රිය කරන්න මේවා කන්න මේ වත්තේ තියනවා කන්න පුළුවන් જાති. හරිම පෝෂජනක දේවල්. ඉතින් මේ සංස්කෘතික අනන්‍යතාවය වෙන කතාවක් මේ පාහියංගල ගල්ගේ බුලත් සිංහල කලුතර දිස්ත්‍රික්කේ මේක තමයි අපිට ලැබෙන්නේ ලංකාවේ පැරණිතම හෝමෝසෙක්ෂුවල් පිළිබඳව සාක්ෂිය. අද ලෝකයේ පිළිගන්න දෙයක් තමයි ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා බලන්න මම මේ කියන කතා. ආසියාවට හෝමෝසෙක්ෂුවල්ස්ලා එන්න එක සම්පූර්ණත්වයටපත් උනේ මීට අවුරුදු 70000ක් 60000ක් අතරයි කියලා. ඒ කියන්නේ ඒ වෙනකොට හෝමෝසෙක්ෂුවල්ස්ලා ඇවිල්ලා ඔක්කොම සෙටල් වෙලා ඉවරයි ආසියාවේ. ඒතර හරි ලස්සනයි 70000යි 60000යි අතර ආසියාවට ඇවිල්ලා සෙටල් වුණා කිව්වම ඒ පිළිබඳව තියෙන පරිණාම සාක්ෂි තියෙන ලංකාවේ 48000යි. එහෙනම් අපේ රට හොට් ස්පොට් එකක් කරලා තියෙන දැන් මේ හියුමන් එවොලුෂන් ගැන අධ්‍යයනය කරන්න ගොඩක් විදේශික සයන්ටිස්ට්ලා අපේ රට දිහා බලාගෙන ඉන්නවා ඇවිල්ලා රිසර්ච් කරන්න අපි දෙන්නේ නැහැ කරන්න. ඒ මොකද අපේ තියෙනවා නැෂනල් පොලිසි එකක් ආකියොලොජි නැෂනල් පොලිසි එකක් අපේ රටේ පිට රටේ ඇවිල්ලා වැඩ කරනවා නම් ඒ රිපෝට්ස් වල ෆස්ට් ඔතර්ස්ලා වෙන්න ශ්‍රී ලංකන්ස්ලා. ඒක කන්ඩිෂන් එකක්. දෙක ගේන බඩු අපිට දීලා යන්න ඕන. ඒක තව කන්ඩිෂන් එකක්. ඔය කන්ඩිෂන්ස් කීපයක් දාලා තියෙනවා. අපි ඒගොල්ලන්ට දෙන ෆැසිලිටි එක තමයි අපේ ඇක්ට් එක ඇවිල්ලා වැඩ කරන්න ඕන නම් ස්ටුඩන්ට්ස් ලාගෙන ඉන්න පුළුවන්. ඇවිල්ලා ට්‍රේන් කරන්න පුළුවන්. ඊට වැඩි දෙයක් වෙන්න බෑ. ඒගොල්ලෝ සෙකන්ඩ් ඔතර්ස්ලා වෙන්න ඕන රිපෝට් එකේ. ඉතින් ඒ නිසා මේ හුඟක් අය එන්න කකුලක් පස්සට තියාගෙන ඉන්නවා. මොකද ඒගොල්ලන්ට ඒ ඩොමිනන්ස් එක කියන්නේ තාමත් නියෝ කොලොනියලිසම් තියෙනවානේ. ඉතින් ඒගොල්ලෝ ඇවිල්ලා ඒක ඔක්කොම අරන් ගිහලා පබ්ලිෂ් කරාම අපිට සිද්ධ වෙනවා අපේ දේ ගැන ඒගොල්ලන්ගෙන් රෙෆරන්සස් ගන්න. ඒගොල්ලෝට හිතන දේවල් ඒගොල්ලෝ ලියනවා. එහෙම ලියලා තියෙනවා. කාටවත් කියන්න නෑ එහෙම නෑ මේ සුදු මාතුරු හරි සුද්ධෝගේ කියලා ලියන්නේ. එහෙමයි කියලා. මේ මහතුරුගේ හැටි අපි හොඳට දන්නවා. මේ ලියලා තියෙන ආටිකල්ස් එකම පබ්ලිෂ් කරලා අපේ ආටිෆැක්ට්ස් හොරෙන් අරන් ගිහලා තියෙනවා. ඒක සුදු මහත්තයෙකුට දැන් අවුට් ඔෆ් බවුන්ඩ් ලංකාවට එන එක. මගේ නංගන් කියන්නේ නැහැ ලීඩින් කැරක්ටර් එකක් ලෝකේ දැන් අවුට් ඔෆ් බවුන්ඩ්. එන්න බෑ අපේ රටට. ඉතින් ඒ නිසා ඒක දැනුම පිළිබඳව ඒ වගේ පොලිටික්ස් තියෙනවා. ඉතින් මේ වගේ තව පාහියන්ගලින් 101ක් විතර වගේ තමයි බලලා තියෙන්නේ. තව බලන්න තියෙනවා. ගා කල් යනවා. මොකද මේ රූෆ් උඩ තියෙන රූෆ් එක කඩා වැටෙනවා. ගල් පතුරු ඒවා කඩ අයින් කර තමයි පතුලට යන්න ඕන මේක ඇතුලේ තිබිලා හම්බුණා බෙරියල් එකක්. මිහිදම් කරලා ප්‍රීහිස්ටොරික් පරණ මානවයෙක් මිහිදම් කරලා මේ හරි ලස්සනයි ඔළුවට කොට්ටයක් හැටියට ගලක් තියලා මේ එහෙම කරපු මිහිදම් කිරීමක්. ඉතින් අවුරුදු 48000 ඉඳලා උඩට එනකන් එක ලෙවල්ස් වල එක ඩේට්ස් තියෙනවා පාහියන්ගල. හොඳටම ඉන්වෙස්ටිගේට් කරපු කේව් එකක් පාහියන්ගල. ඉතින් මේ වගේ සාක්ෂි ඉතින් අපි අද ඉන්ටර්නෙට් එකට ගිහලා බලන්න රයිස් වල හිස්ටරි ගැන යහුව ගමන් චයිනා තමයි මේ රයිස් ගැන වැඩිපුරම පරණ ඒවා තියෙන්නේ. ඒක ඇත්ත. ඒගොල්ලෝ අවුරුදු 12000කට කලින් ඩොමෙස්ටිකේටඩ් රයිස් පාවිච්චි කරා. ඉන්ට්‍රොඩියුස් කළා. හැබැයි වයිල්ඩ් රයිස් පිළිබඳ ඉතිහාසය චීනයේ දෙන්නේ අවුරුදු 20000ක් කරනවා.
අපේ රටේ තියෙනවා 48000ක් යනකම්. ඒක අපි ට්‍රොපිකල් කන්ට්‍රි එකක් නිසා අපි ඇති කරගත්ත ඇඩ්වාන්ස්මන්ට් එකක්. වයිල්ඩ් රයිස් විතරක් නෙමෙයි තව නොයෙක් ග්‍රේන්ස් වර්ග ගැන අපිට අපේ අය දැනුමක් තියෙනවා. ඒතකොට අපේ රටේ ඒකනේ දේශීය වී වර්ග 600ක් තියෙනවා කෝ එකේ. මැද දේශීය වී වර්ග. ඊට ඒකෙන් බෙදිලා ගිය රීජනල් වරයිටිස් එක අහම 2000ක් විතර තියෙනවා අපේ දේශීය වී වර්ග කියනවා. ඉතින් ගන්නෝරුවට ගියාම මේක දැනගන්න පුළුවන් හොඳට මේ ප්‍රධාන වී වර්ග 600ක් විතර දෙක අපිට කැණීම් කරනකොට සමහර වී වර්ග හම්බෙලක් තියෙනවා. කෙනෙක් අහන්න පුළුවන් කොහොමද වී උච්චර කල් තියෙනවද? නමුත් හම්බෙන ක්‍රමයක් තියෙනවා මම ඒක පැහැදිලි කරන්න එහෙම හම්බෙලා තියෙනවා. ඉතින් අපි ලෝකෙට අපි දීලා තියෙන දැනුමක්. ලෝකෙට අපි දීලා තියෙන ඔය මම ඉස්සරහදී ඒවා පැහැදිලි කරන්නම්. එතකොට මේ තව කේව් එකක් අපි එක්ස්කැවේට් කරපු කල්තොට බලංගොඩ මේකේ තියෙන ඩේට්ස් ඇටියට මීට අවුරුදු 11000කට 10000කට විතර උඩදී මේ කේව් එකේ මිනිස්සු ජීවත් වෙලා තියෙනවා. ඒගොල්ලෝ කාපු බීපුවා ඒගොල්ලන්ගේ ටෙක්නොලොජි එක පෙන්වන ඒවා අපි මම ඉස්සරහදී ආටිකල්ස් පෙන්වන්නම්. අපි මේ දැන් පරීක්ෂා කරලා තියෙනවා. අපි මේ ගල් ගුහාවේ මාසෙකමාරක් ජීවත් වුණා. ගල් ගුහාවෙම ව්‍යාපී හැදෙන කාලات එහෙම කරන්න බෑ. මේ ගල් ගුහාවේ ඉඳලා ළඟම ගමට යන්න කිලෝමීටර් 6ක් විතර යන්න ඕන. ඉතින් කිලෝමීටර් 6ක් මේක තියෙන කන්දක් උඩ. ඉතින් උදේට ඇවිල්ලා කන්ද නැගලා කිලෝමීටර් 6ක් දුර ඉඳලා මේ වැඩ කරන්න බෑ. ඒ නිසා මෙතන නතර වෙලා මාසෙකමාරක් මේ ගල් ගුහාව පරීක්ෂා කළා. ඊටම වැදගත් සාක්ෂි ලැබුණා. මම ඒවා ඉදිරියට පෙන්නන්නම්. ඒ වගේම මේ තියෙන මෙන්න මේ වගේ තැන්වල තමයි ප්‍රීහිස්ටොරික් මිනිස්සු ජීවත් වුනේ. මේ වගේ රොක් ෂෙල්ටර්ස් වල. පස්සේ කාලෙක මේ ස්වාමීන් වහන්සේලා නේවාසිකව ජීවත් වුණා. ඒ බුද්ධ ආගම ආවට පස්සේ බුද්ධ ආගම ප්‍රචලිත වුණාට පස්සේ ස්වාමීන් වහන්සේලා මේ ගල් ගුහාවල වාසය කරා. ඒක පෙන්නන සාක්ෂි තියෙනවා. මේක ඊටම වැදගත් ගල් ගුහාවක්. විශාල බෑවුමක තියෙන යන්නත් අමාරුයි මෙතනට. අපි බොහොම ප්‍රවේශමේ මේ විශාල අගාධයක් පල්ලමේ තියෙන්නේ බලංගොඩ. අපි මේ ඕපනායක එක පැත්තකින් කියන්නේ බලංගොඩින් වැටුනොත් පල්ලෙහා වැටෙන්නේ ඕපනායකට. ඒ තරම් ප්‍රපාතාකාර බෑවුමක මේ ගල්ගේ තිබුණේ. අපිට මේ ගල්ගේ හාරන්න වුණා අලු ගල්ගේ කියලා. පස්සේ මේකේ ඊටාම වටිනා එවිඩන්ස් අපිට හොයාගන්න පුළුවන් වුණා අපේ හිස්ටරි එක අලුත් කරන්න. මම ඒක පෙන්නන්නම්. එතකොට මේ ස්කෙලටන් එක අපි 1980 එක්ස්කැවේට් කළේ සීගිරියට පේන දුර පොතාන කියලා ගල්ගයක් තියෙනවා. ඒ ගල්ගේ තිබිලා මේ වගේ ස්කෙලිටන්ස් දෙකක් අපි අඳුරගත්තා. ඉතින් කාබන් ඩේට්ස් පේනවා ඇති. ක්‍රිස්තු පූර්ව 3913ට ඩේට් උනේ අපි කියමු ක්‍රිස්තු පූර්ව 3900යි කියලා. එතකොට අපේ කැලෙන්ඩරික් ඩේට් එක හදාගන්න තව 2000ක් එකහු කරන්න ඕන. එතකොට අවුරුදු 5900ක් විතරකට කාලයකට උඩදී තමයි මේ මිනිස්සයා මැරිලා තියෙන්නේ. ඉතින් මේ ස්කෙලිටන් එක දැන් තියෙනවා සීගිරිය මියුසියම් එකේ බලන්න පුළුවන්. මේ තියෙන හැටියටම පේනවා වලල්ලා තියෙන්නේ එක්තරා ක්‍රමයකට. මේකට කියනවා ෆ්ලෙක්ස් පොසිෂන් කියලා. ධනිස් දෙක නමලා අත් දෙක ධනිස් ඇතුලේ දාලා හරියට අර කලලයක් වූම් එක ඇතුලේ තියෙන විදිහට තමයි ඒගොල්ලෝ මෙයා වලල්ලා තියෙන්නේ. ඒක මේක එකක් නෙමෙයි. මේ කාලේ තියෙන හැම එකක්ම මේ වගේ හැම එකක්ම කිව්වම එකක් දෙකක් ඇරෙන්න. මම හම්බන්තොට පල්ලෙමල්ල කියන දිහාවේ ෂෙල් මෙඩින් එකක් හැරුවා. ෂෙල් මෙඩින්ස් මේ ඕස්ට්‍රේලියාවේ හරි ප්‍රසිද්ධයි ෂෙල් මෙඩින්ස් වලට. ෂෙල් මෙඩින්ස් කියලා කියන්නේ මූදෙන් ගොඩබිම යට වුණාම අපේ ෂෙල් බෙඩ් එකක් හැදෙනවා. ඒ ෂෙල් බෙඩ් එක මිනිස්සු එක්ස්ප්ලොයිට් කරනවා. කියන්නේ ඒකේ බෙල්ල කනවා, මොන දේවල් කරනවා. ඔයගොල්ලන්ගේ తాවකාලික ටෙන්ට්ස් කියන්නේ කඳවුරු හදාගෙන ඉන්නවා. කැම්ප්ස්. ඉතින් මේ පල්ලෙවල මම මටසැකලි 9ක් human skeletons 9ක් ගොඩ ගත්තා. එකෙන් 8ක්ම මේ වගේ flex position purposely බෙරි කරපුවා. එක ගෑනු කෙනෙක් හිටිය අවුරුදු 35 40 විතර සාමාන්‍යයෙන් මම හිතන්නේ සාගතෙන් වගේ හෝ මොකක් හරි ප්‍රශ්නයක් නිසා මැරිච්ච කෙනෙක් නිකන් ඇදලා මැරිලා හිටපු කෙනෙක්. ඉතින් මේවා මුගක් වැදගත්. එතන හිටපු දඩයන් කරපු සත්තුන්ගේ ඇටකටු තිබුණා. ඉතින් අපි ඒගොල්ලන්ගේ ඩයට් එක ගැන හොඳට දන්නවා. ඉතින් ඒ වගේ තොරතුරු මහරාශියක් තියෙනවා. ඇඹරුම් ගලක් නෙමෙයි. අර ඇට තලන්න මැරෝ එක්ස්ට්‍රැක්ට් කරන්න ගත්ත ගලක් මිටි ගලයි අනෙක් ගලයි අපිට හොයාගන්න පුළුවන් වුණා. වල්ලුරෙක් හන්ට් කරලා තිබුණා. උගේ මූණ එහෙම තිබුණා දාලා දෙකක් එක්ක. ඉතින් ඉන්ටරෙස්ටිං. ඉතින් මේකේ ඩේට් එක ගියාම මේ නම් මේ සීගිරියේ අපි පල්ලෙමල්ල කරපු එකත් මේ ඩේට්ස් වලටමයි යන්නේ. අවුරුදු 6000ක් විතර
පරණයි. ඉතින් ඒ නිසා මේ humans-ලා අපේ history එකේ boundary එක අපි දන්න history එකේ boundary එක ඔබෙහි මිනිස්සු ජීවත් වුණා කියන එක පිළිබඳව අපිට කිසිදු සැකයක් එහෙම එකක් නැහැ. අනික මේ අය සහ අපි අතර තියෙන biological lineage එක continue වෙන හැටි ගැන දැන් සැලකුම් තරම් දැනුමක් අපිට තියෙනවා. ඉතින් මේක තමයි ඇත්ත. අපි ඉතින් ආර්යෝ අපි ආර්යෝ කියලා එහෙම කියනවා. ඒ දැන් modern literature කියවල බලන්න. දැන් ආර්යන් කියන concept එක ආර්ය කතාව හදපු අයවත් පිළිගන්නේ නැහැ. දැන් රොමිලතා ප්‍රොෆෙසර් රොමිලතා බලන්න නිකන් ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා ප්‍රොෆෙසර් රොමිලතා ලිව්ව හොඳ ශාස්ත්‍රීය ලිපියක් මේක අවුරුදු 7-8කට උඩදී කවුද මේ ආර්යයන් කියන්නේ කියන එක යුරෝපීය ජාතිකයෝ හදපු එක concept එකක්. එහෙම ethnic group එකක් නෑ. එහෙම ඒක racially ආර්යයන් කියලා කියන්න බෑ. කළු සුදු අය හිටියා. ඒක වෙනම එකක්. ආර්ය කියලා කියන්නේ වේද සාහිත්‍යයේ සුද්ධ වූ යාගයේ පවත්වන පූජකයන්ට තමයි ආර්ය කියලා කියන්නේ. ඒ නිසා තමයි අපි මහා සංඝරත්නයට ආර්යයන් වහන්සේලා කියලා කියන්නේ. ඒකට තියෙන්නේ ආගමික අර්ථයක්. ඒක කොලොනියලිසම් පැතිරෙනකොට තමයි විශේෂයෙන් ජර්මන් ජාතිකයෝ තමයි ඔය ආර්ය concept එක උඩට අරගෙන ඒක එත්නික් වාර්ගික විදිහට විග්‍රහ කරන්න උත්සාහ ගත්තේ. එතකොට අපිට මේ වගේ බොහෝම ලංකාවේ මේ වෙනකොට එකසකලි 50කට වැඩිය තැන් වලින් හම්බෙලා තියෙනවා මේ එක යුග නියෝජනය කරන. ඒ නිසා අපිට හුඟක් ලොකු දැනුමක් තියෙනවා වෙන රටවල් වල මේවා හම්බුනා නම් එහෙම මෙලහකට ඒගොල්ලන්ගේ ඉතිහාස හරි මොඩර්න් කරලා අපිට ඒක කරගන්න බෑ. මොකද අපිට මේ labs අපිට carbon 14 date එකක් ගන්න $595 වියදම් කරන්න ඕනේ. ඒක කොහොමද $595 කියන්නේ එක date එකක් ගන්න එපා කියලා ආකේලෙල උගන්වනවා. one date is no date කියලා. ඉතින් අඩු ගානේ dates 3ක්වත් තියෙනවා sample 3ක්. එතකොට සාමාන්‍යයෙන් $3000-3500ක් courier charges අරන් ඔක්කොමත් එක්ක. ඉතින් ඒක ආකියොලොජිකල් රිසර්ච් එක පාර්ට් එකක් විතරයි. අපි සති 6ක් ටීම් එකක් එක්ක ගිහිල්ලා ෆීල්ඩ් එකේ ඉන්න ඕන. ඉතින් මේවා දරන්න බෑ අපේ ඉකොනොමි මොකද අපේ ඉකොනොමි එකේ වෙන ප්‍රයොරිටිස් තියෙනවා කියලා කියනවා. ඉතින් අපිට මේවා ප්‍රයොරිටිස් උනාට අනිත් අයට මේවා ප්‍රයොරිටිස් නෙමෙයි. ඉතින් ඒ නිසා මේවා ඔක්කොම එකතන නැතර වෙලා තියෙනවා. මේවා විශාල දැනුම් සම්භාරයක් මේ ඇක්සෙකිල්ලක් ගත්තොත්. හරි මේ විශාල දැනුම් සම්භාරයක්. ඉතින් ඒව ගැන අපිට මොකක්ද මේවා ක්‍රේනියල් features එතකොට එන්ඩෝක්‍රේනියා එක ගැන බලලා බ්‍රේන් එක ගැන කියන්න පුළුවන් මේ ටෙක්නික්ස් ලෝකේ